Hi guys. ඔන්න මං ඔයාලට අද පෙන්නන්න යන්නේ මේ අපි මුං අලුව හදන හරිද? එහෙම මුං අලුව තියෙනවා. ෂේප් එක නම් ඉතින් කමක් නෑ. ඉතින් එක එක ෂේප් එකට හදලා තියෙනවා. අපි කාලා බලමු. කාලා බලමු. හරිද? අපි දැන් මෙහෙම ඉතින් කෑල්ලක් කඩාගෙන කඩන්න බෑ හරිද? ඊට පස්සේ අපි කමු ඉතින් ආයි. දත් වලින් කඩන්න පුළුවන් නේ. අපි කමු. අම්මේ අර මොකේද අර දාලා දානවයි කියන්නේ අර ස්ටීම් කරනවට කියන්නේ අර හුමාලේ දානවට උණුවේ දාලා ගන්නවද මොකද අර කියන්නේ අර මෙලෙක් කරලා ගන්න මොනවා හරි. තාත්තට මේක කන්න දුන්නම තාත්තා කිව්වා මේක නම් මේ කඩ උන්නේ දාන්න. කඩ උන්නේ දාලා තමයි කන්න වෙන්නේ කියලා. හරිද? මම දැන් මේ කන හැර කන්න බැලම හරිද? අපි දැන් බලමු. අපි උත්සාහ කරමු. උත්සාහ කරමු. උත්සාහවන්තයා ජය ගනී. පේනවද? පේනවනේ නේ? අම්මෝ අම්මෝ අපේ අක්කි අලුව හදලා අම්මට සිරි. යස් යස් නෑ අපි ලොකු අක්කි තමයි අලුව හදලා දෙන්නේ. ඔයාට රෙසිපි එක ඕන නම් කමෙන්ට් එකක් දාන්න. රිප්ලයි වීඩියෝ එකකින් මම රෙසිපි එක දෙන්නම්. අපේ අක්කිගෙන් අහලා රෙසිපි එක දෙන්න. රසයි. රස නම් නල්ල සුවම් ළමයි. දතේ පොඩි මේකුත් තියෙනවා. රසයි. මනුස්සයෙක් දෙයක් හදලා දුන්නම රසයි කියන්න එපා. රසයි. රසයි.